පින්වතුනි, මේ කතාව හොඳට හිතේ ධාරණය කරගන්ට. අපේ බුද්ධ ශාසනයේ දිවස් ඇති භික්ෂූන් අතර අගතැන්පත් අනුරුද්ධ මහරහතන් වහන්සේ තමන්ගේ උපන් ගම වන කිඹුල්වත්පුරයට වඩිනවා. මේ අනුරුද්ධ හාමුදුරුවෝ කියන්නේ සුද්ධෝදන මහරජතුමාගේ මලනුවන් වන අමිතෝදන ශාක්‍ය රජුගේ පුත්‍රයා. කිඹුල්වතට වැඩම කළා. නිග්‍රෝධාරාමයේ වැඩ වාසය කරනවා. සියලුම ශාක්‍ය ඥාතීන් මේ කුලපුත්‍රයා අනුරුද්ධ මහරහතන් වහන්සේ වැඳ නමස්කාර කරන්ට බැහැදකින්ට එනවා. නමුත් උන්වහන්සේගේ නැගණිය වන රෝහිණී කුමරිය පැමිණෙන්නේ නැහැ. මගේ නැගණිය නොපැමිණියේ මන්ද කියලා අහනකොට ශාක්‍යයන් දුන් උත්තරය තමයි රෝහිණියට කුෂ්ඨ රෝගයක් හැදිලා ඒ ලැජ්ජාව නිසායි එන්නේ නැත්තේ කියනවා. ඇයට එන්ට කියන්න කියලා හාමුදුරුවෝ ඉල්ලා සිටිනවා. ඇය එනවා. ඇය ආවට පස්සේ අනුරුද්ධ මහරහතන් වහන්සේ ධර්මය දේශනා කළා. මහා සංඝයාට සංඝාවාසයක් ඉදි කළ පූජා කරන්ට කියනවා. එවිට ඔබගේ කුෂ්ඨ රෝගය සුව වේවි කියලා උපදෙස් දෙනවා. ඇය දෙමහල් සංඝාවාසයක් ඉදි කළ බුදුන් ප්‍රමුඛ මහා සංඝයාට පූජා කරනවා. මේ අවස්ථාවේදී අපතිලෝගුරු බුදුරජාණන් වහන්සේ එර්දි බලයෙන් ඇයට මෙහෙම කුෂ්ඨ රෝගයක් ඇතිවෙන්න හේතුව බලලා දේශනා කරනවා. ඇය මීට ආත්ම ගානකට පෙර එක් රජ කෙනෙකුගේ අගබිසවක් විදියට ඉන්නවා. රජු ඇලුම් කරන්නේ අගබිසවකට වඩා අන්‍ය බිසවකට. එනිසා මැය තුල ක්‍රෝධයක් ද්වේෂයක් හටගන්නවා. අර අනිත් බිසව නිදාගන්නකොට ඇය සැතපෙන සයනේ කහඹිලියක් කොළ අතුරනවා. ඇය කහලා හම තුවාල වෙලා අතිශයින් දුක් විඳිනවා. මෙන්න මේ අකුසල කර්මයේ විපාකයක් වශයෙන් බුදුරජාණන් වහන්සේගේ සහෝදරයාගේ දියණිය විච්ච මේ රෝහිණියට මේ ආත්මේ කුෂ්ඨ රෝගයක් ඇති වෙනවා. එනිසා ඇයට අතිශයින් දුක් විඳින්න වෙනවා. ඇයට සමාජයට එන්න බැරි වෙනවා. ඇය මුළු ගැන්වෙනවා. ඇයට රජවාසලේ තිබිච්ච තැන පවා නැති වෙනවා. එනිසා ඇය වේදනාවෙන් සිටියේ. අනුරුද්ධ මහරහතන් වහන්සේ නොසිටින්න ඇයට කාගේ පිහිටක්ද පිළිසරණක්ද? ඇය දුක් විඳලා මිය යන්ට ඉඩ තිබුණා. ඇය කළ පුණ්‍ය විපාකය නිසා ටික දවසක් යන විට ඇගේ කුෂ්ඨ රෝගය සුව වෙලා ඇය හොඳ තත්ත්වයට පත් වෙනවා. ඊට පස්සේ ඇය ධාර්මිකව ජීවත් වෙනවා. මිනිස්සුන්ට ආදරයෙන් කරුණාවෙන් සලකනවා. පෙර වගේම ඇය පෙර ආත්මේ කරපු අකුසල කර්මය බලන්න මේ ආත්මයේ ඇය කිසිදු වරදක් නොකර කොච්චර හොඳට හිටියත් බලපාපු විදිය. ඉතින් පින්වතුනි, ඔයාලා හිතට ගන්නට ඔයාලා කොයි මොහොතකවත් අනිත් අයගේ ලාභය සැපත සන්තුෂ්ටිය දැකලා ඔවුන්ගේ ලැබීම් දැකලා ඒවට ඊර්ෂ්‍යා කරන්නට එපා. ඒවට ලෝභ කරන්නට එපා. ඒවා කඩා වඩා ගන්නට උත්සාහ කරන්නටත් එපා. ඒවා විනාශ කරන්නටත් එපා. ඔබ එය මැදහත්ව ඉවසන්න. ඔබට පුළුවන් අනේ එයාලට හරි ගිහිල්ලා කොච්චර හොඳද, එයාලා වාසනාවන්තයි කියලා හිතන්ට. ඔබට නොලැබුණාට කමක් නැහැ. ඔබටක් ලැබෙන දවසක් ඒවි. නොලැබුණත් කමක් නැහැ. ඔබ සතුටින් ඉන්න. ඔබ කළ පින් පව් අනුව තමයි ඔබට බොහෝ දේ සිදුවන්නේ. එය විශ්වාස කරන්න. එහෙනම් ඔබට සැප විපාක ලැබෙන්න නම් ඔබ දැන්වත් පින්කම් කරන්න. දැන්වත් හොඳ වැඩ කරන්න. නපුරුකම් නවත්වන්න. ලෝභ, ද්වේෂ, මෝහ අකුසල් ක්‍රියා නවත්වන්න.
සිත කය වචනය කියන තිදොරින් හොඳ වැඩ කරන්න හොඳ වැඩ සිතන්ට එවිට ඔබට භාග්‍ය උදාවේවි. ඔබට මෙලව පරලව දෙලවම යහපතට සිත සැලසේවි. ඔබ සියලු දෙනාට තෙරුවන් සරණයි.